ආයුබෝවන් මම අද ඉදිරිපත් කරන්න යන්නේ සෝඩියම් කාබනේට් වල දෙවන වීඩියෝ. පළවෙනි වීඩියෝ තුලින් අපි සෝඩියම් කාබනේට් සොල්වේ ක්‍රමය මගින් නිස්සාරණය කරන ආකාරය කතා කළා. හොඳින් මතක තියාගන්න ඕනේ පළවෙනි අටලුවට ඇමෝනියා වායුවත් දෙවෙනි අටලුවට කාබන් ඩයොක්සයිඩ් වායුවත් තමයි එකතු කළේ. දෙවන අටලුවෙන් අපිට ඝන සෝඩියම් බයිකාබනේට් ලබා ගන්න පුළුවන්. ඒක තාපයෝජනයෙන් අපිට ඝන සෝඩියම් කාබනේට් ලබා ගන්න පුළුවන්. ප්‍රතික්‍රියා ටිකත් අපි පළවෙනි වීඩියෝ තුලින් කතා කරා. ඒ පිළිබඳ විස්තර අවශ්‍ය නම් ඔබට සෝඩියම් කාබනේට් සම්බන්ධ පළවෙනි වීඩියෝ බලන්න පුළුවන්. අද අපි අලුතෙන් කතා කරමු සෝඩියම් කාබනේට් වල ප්‍රයෝජන මොනවද කියලා. පළවෙනි එක තමයි කඨින ජලය මෘදු කරන්න සෝඩියම් කාබනේට් භාවිත කරනවා. මේකෙදි කඨිනත්වයට හේතු වෙන බහුසංයෝජ ලෝහ කැටයන, ඒ කියන්නේ කැල්සියම්, මැග්නීසියම් වගේ අයන කාබනේට විදියට අවක්ෂේප වෙනවා. මේ ගැන වැඩි විස්තර කඨිනත්ව වීඩියෝ තුලින් බලා ගන්න පුළුවන්. ඒ වගේම සෝඩියම් කාබනේට් භාවිත කරනවා ආහාර ද්‍රව්‍ය නිෂ්පාදනය කරන්න. E500 කියලා කියන්නේ සෝඩියම් කාබනේට් කාණ්ඩයේ ආහාර වලට එකතු කරන ද්‍රව්‍යයක්. මේකින් pH අගය පාලනය කරන්න වැදගත් වෙනවා. ඒ වගේම වීදුරු, සබන්, ශාලක, කඩදාසි වගේ දේවලුත් වෙනත් රසායනික ද්‍රව්‍ය නිෂ්පාදනය කරන්නත් සෝඩියම් කාබනේට් භාවිත කරනවා. පිහිනුම් තටාක වලටත් සෝඩියම් කාබනේට් භාවිත කරනවා. මේකෙදිත් pH අගය යාමනයට ඉතා වැදගත් වෙනවා සෝඩියම් කාබනේට්. රෙදි සෝඩා, දෙවුන් සෝඩා විදියටත් අපි මේ සෝඩියම් කාබනේට් භාවිත කරනවා. මේකෙදි තද පැල්ලම් ඉවත් කරන්න පුළුවන් සංයෝගයක් විදියට තමයි භාවිත කරන්නේ. දැන් අපි ඊළඟට සොල්වේ ක්‍රමය ආර්ථික වශයෙන් වැදගත් වෙන්නේ ඇයි කියලා බලමු. අපි මේ සොල්වේ ක්‍රමයට භාවිත කරපු පිරිසුදු සෝඩියම් ක්ලෝරයිඩ් නැත්නම් බ්‍රයින් ද්‍රාවණය, ඒ වගේම කැල්සියම් කාබනේට් වගේ අමුද්‍රව්‍ය අපිට පහසුවෙන් ලබා ගන්න පුළුවන්. ඒ වගේම ඒවායේ මිලත් ඉතාම අඩුයි. ඒක එක වාසියක්. ඒ වගේම නිෂ්පාදන ක්‍රියාවලියෙන් හම්බෙච්ච ඇමෝනියම් ක්ලෝරයිඩ් එක්ක කැල්සියම් ඔක්සයිඩ් හෝ කැල්සියම් හයිඩ්‍රොක්සයිඩ් ප්‍රතික්‍රියා කරවලා අපිට ඇමෝනියා නැවත නිෂ්පාදනය කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ ඇමෝනියා පුනර්ජනනය කරගන්න පුළුවන්. ඒ වගේම කාබන් ඩයොක්සයිඩ් වලින් කොටසක් නැවත භාවිත කරන්නත් ගන්න අපිට පුළුවන්. ඒ වගේම ඊටාම් වැදගත් අපිට සමස්ත ක්‍රියාවලිය මෙන්න මේ විදියට ප්‍රතික්‍රියාවක් විදියට ලියා දක්වන්න පුළුවන්. හොඳින් මතක තියාගන්න ඕනේ ඔයගොල්ලෝ. නමුත් කැල්සියම් කාබනේට්ුයි සෝඩියම් ක්ලෝරයිඩ් එකතු කරලා ඍජුව සෝඩියම් කාබනේට් නම් ලබා ගන්න බෑ. සොල්වේ ක්‍රමේදී ලැබෙන එකම අතුරු ඵලය තමයි කැල්සියම් ක්ලෝරයිඩ්. ඒ නිසා අපි දැන් මේ කැල්සියම් ක්ලෝරයිඩ් ගැන පොඩ්ඩක් කතා කරමු. මේක අකාබනික සංයෝගයක්. ඒ වගේම මේකේ නිර්ජලීය ප්‍රභේදයේ ජලකාමී ස්වභාවයෙන් හින්දා විජලකාරකයක් ලෙසත් අපිට යොදා ගන්න පුළුවන්. මේ කැල්සියම් ක්ලෝරයිඩ් වලින් කැල්සියම් සල්ෆේට් ආකාර නිෂ්පාදනය කරගන්න පුළුවන්. මේ කැල්සියම් සල්ෆේට් විජලකාරක ගුණ තියෙන අකාබනික සංයෝග වෙනවා. මේවයි ප්‍රධාන වර්ග දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි ප්ලාස්ටර් ඔෆ් පැරිස් කියලා අපි කියන්නේ පැරිස් බදාමය. දෙවෙනි එක ජිප්සම් කියන khනිජය. මේව උසස් පෙළ නිර්දේශය ටිකක් වැදගත් හින්දා අපි පොඩ්ඩක් කතා කරමු. ජිප්සම් හදාගන්න ප්‍රතික්‍රියාව තමයි මේකේ පෙන්නලා තියෙන්නේ. කැල්සියම් ක්ලෝරයිඩ් වලට සල්ෆේට් අයන ද්‍රාවණයක් එකතු කරලා අපිට ජිප්සම් ලබා ගන්න පුළුවන්. මේ සල්ෆේට් අයන ද්‍රාවණයේ විදියට අපිට ගන්න පුළුවන් අපි අර අමුද්‍රව්‍ය විදියට ගත්තනේ පිරිසුදු කරපු මුහුදු ජලය. එතකොට ඒකෙන් ඉතිරි වෙන ද්‍රාවණයේ සල්ෆේට් අයන අධිකව තියෙනවා. අන්න ඒ ද්‍රාවණයත් අපිට පිරිපහදු කරලා සල්ෆේට් අයන ද්‍රාවණය වෙනුවට යොදා ගන්නත් පුළුවන්. ඒ වගේම ජිප්සම් රත් කරලා අපිට ප්ලාස්ටර් ඔෆ් පැරිස් හදා ගන්න පුළුවන්. මේ තියෙන්නේ පැරිස් බදාමේ රසායනික සමීකරණය.
මේ සොල්වේ ක්‍රමයට අදාළව උසස් පෙළ ප්‍රශ්න පත්‍රයේ නිතර ඇහෙන ප්‍රශ්නයක් තමයි මේ සොල්වේ ක්‍රමෙන් පොටෑසියම් කාබනේට් නිෂ්පාදනය කරන්න පුළුවන්ද කියන එක. මම මේ දක්වලා තියෙන්නේ සෝඩියම් බයිකාබනේට් වලත් පොටෑසියම් බයිකාබනේට් වලත් සෙල්සියස් 20 දී ජලයේ ද්‍රව්‍යතාව. මේ දත්ත දෙකට අනුව ඔයගලන්ට පේනවා පොටෑසියම් බයිකාබනේට් වල ජල ද්‍රව්‍යතාව සෝඩියම් බයිකාබනේට් වලට වඩා ගොඩක් වැඩි. ඒ නිසා මේ සොල්වේ ක්‍රමයේදී සෝඩියම් බයිකාබනේට් ඝනය දෙවනි අටලුවේ අවක්ෂේප වුණාට ඒ විදියට පොටෑසියම් බයිකාබනේට් අවක්ෂේප කරගන්න අමාරුයි. මොකද ජල ද්‍රව්‍යතාව වැඩි නිසා. මේ හින්දා සොල්වේ ක්‍රමයේ මගින් පොටෑසියම් කාබනේට් නිෂ්පාදනය කරන්න අපහසු වෙනවා. හොඳයි. මේ වීඩියෝ තුලින් වගේම පළවෙනි වීඩියෝ තුලින් ඔයගොල්ලෝ සෝඩියම් කාබනේට් නිෂ්පාදනය පිළිබඳ යම් අවබෝධයක් ලබා ගන්න ඇති කියලා මම හිතනවා. එහෙනම් වීඩියෝ නරඹපු සියලුම දෙනාට ස්තුතියි. තෙරුවන් සරණයි.